හරි, ආයුබෝවන් ආයුබෝවන්. අපි දැන් ඇවිල්ලා ඉන්නේ කුරුණෑගල ඉබ්බගම පන්නල. කුරුණෑගල ඉබ්බාගමුව පන්නල. මෙදා පාර අපි විශේෂයෙන් දෙයක් කරලා තියෙන්නේ මොනවද බ්‍රෝ? අපි ගෙනල්ලා තියෙනවා රුපියල් 500ට භාණ්ඩ ටිකක් 350 ඒවා 500 කරලා නෙමෙයි රුපියල් 500යි වටිනවද කියලා ඇවිල්ලා බලන්න. මේ බෝල ඔයගොල්ලන්ට 500ට ගන්න පුළුවන්. 500 කියන්නේ මේ වොලි අම්මට සිරි වොලිබෝල් ඒ විතරක් නෙමෙයි ඔයගොල්ලන්ට දැන් පෙන්නන්න යන්නේ 500 භාණ්ඩ විතරයි. භාණ්ඩ. රයිට්. මෙන්න මේ ඒක තියන හරි. මෙන්න මේ කොකිස් අච්චුව. රයිට්. මේක ඇවිල්ලා කැවුම් මේවා හදන්න පුළුවන්. චීන චට්ටි. චීන චට්ටි. මේක රුපියල් 1800යි අපි ගාව 500යි. සිංහල අවුරුදු එනවා ළඟ. ඒක හදන්න පුළුවන්, කැවුම් හදන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි මෙතන සෝලාර් ලයිට් එකක් තියෙනවා. එළියට ගත්ත ගමන්ම පත්තු කරනවා. අන්න ඒ ලයිට් එක ඔයගොල්ලන්ට 500ට ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි අන්න අවුරුද්දට මේ මොන හරි දෙයක් හදනවා නම් මේකෙන් හදන්න පුළුවන්. මේක කරන්ට් එකට දාගන්න ඕනේ මේ අතෙන් මේවා කරන්න පුළුවන්. රයිට්. විදුලි බිලත් ඉතුරුයි. මේකත් 500යි යා. ඒ විතරක් නෙමෙයි මේ වගේ වතුර බෝතල් ඇවිල්ලා තියෙනවා මේකත් 500යි. මේ වගේ තියෙනවා මේකත් 500යි. මෙතන මේ බලන්න බ්‍රෝ මෙතන මේ ඉන්නේ කවුද මේ ශාරුක් ඛාන් සල්මාන් ඛාන් අමිතාබ් බච්චන් නේද? අමිතාබ් බච්චන් බොටල්. ඒ විතරක් නෙමෙයි මේකප් කරන අයට මේක ලයිට් එකක් තියෙනවා. ලයිට් එක තියාගෙන කාර් එකේ බස් එකේ කොහේ හරි යන යන තැන් වලට අරගෙන ගිහිල්ලා මේකප් කරන්න පුළුවන්. මේකත් 500ට. ඒ විතරක් නෙමෙයි මේ භාණ්ඩ fully air tight glass. Fully air tight. මේක බැලු බැලුමට නෝමල් භාණ්ඩයක් විදියට පේන්න පුළුවන්. නමුත් මේක හයියයි යා. වීදුරු. ඔව් මේක හයියයි. මේක අතට ගත්තා තමයි බර දැනෙන්නේ. රයිට්. වීදුරු. මේකත් ඔයගොල්ලන්ට 500ට ගන්න පුළුවන් වීදුරු. ඒ විතරක් නෙමෙයි. අයියේ සුපිරි භාණ්ඩයක්. සුපිරි භාණ්ඩයක් මේක 500යි. මේ බ්‍රෝට දැන් කටහඬ ගිහිල්ලා තියෙන්නේ සෙත්ත බෝච්චි වෙලා කේ ගාලා. සෙත්ත බෝච්චි. ඒ හින්දා මම කතා කරනවා මේක මොනවද බ්‍රෝ ලයිට්ද? ලයිට්. රයිට්. මේකත් ලයිට් 10 volt focus light. Focus light එකක් තියෙනවා. මේකත් ඔයගොල්ලන්ට 500ට ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි මේකත් 500යි. ඒ විතරක් නෙමෙයි මෙතන තියෙනවා මේ ජාර් එක මේකත් 500යි. ඒ විතරක් නෙමෙයි මෙතන තියෙනවා මේකත් 500යි. ඔල්රයිට්. මෙතන දිග බාර් මේක සබ්මැරින් මේ සබ්මැරින් නැත්නම් බෝට්ටුවක් හරි දාගන්න. ඔව්. මට අර අපේ මේ මන්ත්‍රීතුමා. මන්ත්‍රීතුමා කියන මැරයින් සබ්මැරින් එකක්ද මේ අන්ඩර්ග්‍රවුන්ඩ් සබ්මැරින් එකක්ද ඒක ඔයගොල්ලන් හොයාගන්න. නමුත් 500ට ගන්න පුළුවන් නා මේක. රයිට්. කුරුණෑගල ඉබ්බාගමුව පන්නල. ඉබ්බාගමුව පන්නලට ඇහැලියගොඩ සුපර් සේල් ඇවිල්ලා තියෙනවා. ලොකේෂන් එක හරියට කියන්න ඕන නම් මේක කොළඹ බෙටික්ලෝ පාර නැත්තම් කොළඹ දඹුල්ල පාර කියන්නත් පුළුවන්. මේ පැත්තේ තමයි කුරුණෑගල තියෙන්නේ. කුරුණෑගල ඉඳන් එනවා නම් ඔයගොල්ලන්ට යක්කල පෙට්‍රෝල් යකල පෙට්‍රෝල් සෙඩ් එක පහු කරලා එද්දී ඔයගොල්ලන්ගේ ලොකේෂන් එක මෙතන දකුණු අත පැත්ත. ඔව්, දකුණු අත මෙතන පැත්ත. කොඩි ගණ තියෙනවා. මේ යලෝ පාට, නිල් පාට, රතු පාට කණු තියෙනවා. එතන කොඩියක් දාලා තියෙනවා. එතනින් ඇතුළට ගියාම මීටර 200ක් ඇතුළට ගියාම මීටර 200ක් ඇතුළ. ඒ විතර මේක මොනවද බ්‍රෝ? වීදුරු. මේකත් මේකත් වීදුරු එයාර් ටයිට්. එයාර් ටයිට් ආ. මේ මොන හරි දෙයක් දාලා මේ එයාර් ටයිට් කරලා පරිස්සම් කරගන්න පුළුවන්. මේක 500යි. ඒ විතරක් නෙමෙයි අලුත් භාණ්ඩයක් ඇවිල්ලා තියෙනවා. මේක ඔයගොල්ලන්ට ස්ටෝර් කරගන්න පුළුවන්. මේ ෂෝල් අයිටම්, රෙදි ඒවා ඕනම දෙයක් ස්ටෝර් කරන්න පුළුවන්. මේකත් ඔයගොල්ලන්ට 500ට මිලදී ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි අලුත්ම අලුත් ජාර් එකක් ඇවිල්ලා තියෙනවා. මේකත් ඔයගොල්ලන්ට 500ට මිලදී ගන්න පුළුවන්. මේ චොක්ලට් අයිටම් ඒවා දාගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට පෙන්නුවා අර මේකප් කරන දෙයක් ඒකත් 500යි. ඒ විතරක් නෙමෙයි ඒක ලොකු එක. කන්ටේනර් වර්ගයක් තියෙනවා. රුපියල් 350කම ලොකු එක. 350ට තියෙනවා. ඒක පොඩි. මේක නම් ලොකුයි. මේක 500ට ගන්න පුළුවන්. හයියයි. ඇවිල්ලා බලන්න අපි කියන දේ ඇත්තද නැත්තද කියලා ඔයගොල්ලන් මේ ඇවිල්ලා මේ බලන්න නේද බ්‍රෝ? හරි. කුඩයක් ඇවිල්ලා තියෙනවා. පෙන්නන්න. රුපියල් 350ට සෝරි 500ට ඇවිල්ලා තියෙනවා මේ කුඩේ 350ක් කුඩයක් තියෙනවා. මේක 500යි. බලන්න වටිනවද කියලා. වටිනවද කියලා ඇවිල්ලාම බලන්න. ඒ විතරක් නෙමෙයි මොන හරි දෙයක් හදනවා නම් අවුරුද්දට මේක අර මේ මොනවද කියන්නේ මේ සිංහල කියන්න දන්නේ මේ කෝප්ප ඒකත් එක්ක මූඩි. වටලපන්. වටලපන් හදන්න පුළුවන් වෙන මොන හරි හදන්නත් පුළුවන්. මේකත් ඔයගොල්ලන්ට 500ට මිලදී ගන්න පුළුවන්. බාල්දිය තියෙනවා. බාල්දිය තියෙනවා. අන්න. අවුරුදු කාලෙට රයිට් රුපියල් 500ට මේක මිලදී ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි මෙතනත් භාණ්ඩ ගොඩක් තියෙනවා. මේකත් ඔයගොල්ලන්ට 500ට ගන්න පුළුවන්. මේක හයියයි යා. මේක උත්සව ගමන් තමයි අපිට දැනෙන්නේ හයිය. රයිට්. මේකත් 500යි. අවුරුද්දට බුරියානියක් එවන්න. අවුරුද්දට බුරියානි හදනකොට මේක සුපිරියා 500යි. නැත්තම් මේ බත් හදනකොටත් මේක මේ කෙවුම් හදනවා නම් ඒක කලින්ම පෙන්නුවනේ මේකත් 500ට ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි කේක් හදනවා නම් කේක් හදන තට්ටම් තියෙනවා. මේකත් ඔයගොල්ලන්ට රුපියල් 500 කිලෝ දෙක. මිලදී ගන්න පුළුවන්. කිලෝ දෙකයි? දෙක. දෙකයි හදන්න පුළුවන්ද නැද්ද කියලා ඔයගොල්ලන් හදලා බලන්න. බලන්න. රයිට්. මේක පිට්ටු හදන්න පුළුවන් භාණ්ඩයක් තියෙනවා. මේකත් රුපියල් 500ට මිලදී ගන්න පුළුවන්. කේතලේ. ඒ විතර නෙමෙයි තේ හදනවා නම් කේතලේ. තේ තෙලේ. ඔව්. තේ තෙලේද තේ කේතලේද? කේතලේ, කේතලේ. තේ තෙලේ. තේ තෙලේ මේකත් 500ට ගන්න පුළුවන්. ඒ විතර නෙමෙයි ඔයගොල්ලන්ට මෙතන ප්ලේට් වර්ගයක් තියෙනවා. මේක 500යි. මේ වගේ එකක් තියෙනවා, මේකත් 500යි. මේ වගේ එකක් තියෙනවා, මේකත් 500යි. මේක මොනවද කරන්න පුළුවන් බ්‍රෝ? ඔයගොල්ලෝ ඕන දෙයක් කරන්න පුළුවන් නේ. ගෑනු කට්ටිය තමයි දන්නේ. ආ, ගෑනු කට්ටිය තමයි දන්නේ. ඔය කුස්සි පැත්තටත් ගිහිල්ලා නැද්ද? ගිහිල්ලා මෙන්න නෑ. ආප්ප තාච්චි ඇල්ලුවා. ආප්ප හදන්න පුළුවන් සට්ටි එකක් තියෙනවා. මේකත් ඔයගොල්ලන්ට රුපියල් 500ට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම මෙතන සිල්වර් භාණ්ඩ ටිකක් තියෙනවා. බැලු බැල්මට නිකන් සිල්වර් භාණ්ඩ කියලා බැලුවට, පෙනුනට මේ Indian ever silver. Indian ever silver හයි අයියා. සුපිරි භාණ්ඩ ටික. සුපිරි ගෙහුවා නම් ඉතින් ආය කතා දෙකක් නෑ. රයිට්. මේක බලන්න. මේක මොනවද බ්‍රෝ? රයිට්. මේකත් හයියයි. මේක කරන අයට දන්නවා. වැඩ උන්ට දන්නවා. රයිට්. මෙන්න. මේකත් 500යි. වන් ෂොට් නොකවුට්. ඔව්. තේ හදන්න පුළුවන්. මේක හයියයි ආ. මේක ග්‍රාම් කීයක් වෙයිද? මේ ග්‍රෑම් 600ක් 800ක් ඇති. 600ක් කිලෝ එකක් ළඟයි. එහෙම පට්ට බරයි. කියන්න එපා. ඔව්. එවිල්ලාම බලන්නකෝ ග්‍රෑම් තියනවද කියලා එහෙම. රයිට්. මෙතන ටිෆන් බොක්ස් එකක් තියෙනවා. මේකත් හයියයි. මේකත් හයියයි. ඔයගොල්ලන් එවිල්ලා බලන්න හයිය කොහොමද කියලා. මේකත් 500ට දෙනවා ඔයගොල්ලන්ට. ඒ විතරක් නෙමෙයි මෙතන කප් අයිටම් තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට මොන හරි දෙයක් මේ පොරිචි කරනවා නම්, පොරිචි කරනකොට බදිනවට, බදිනවට. බදිනවා නම් මේක ඉරකි කරන්න පුළුවන්. අර ඒක, ඒකම තමයි. තෙල් ඒවා මේවා කරන්න මොනවද බ්‍රෝ කියන්නකෝ බ්‍රෝ. මේ දෙන්නේ. රයිට්. මේකත් ඔයාලා ඒ අවුරුදු කාලයට කැවුම් ගොඩක් එහෙම තියලා තෙල් හැලෙන්න තියෙනවා නම් මෙන්න තියෙනවා සුපිරිම සුපිරි සුපිරිම භාණ්ඩයක්. භාණ්ඩයක්. රුපියල් 500. රුපියල් 500ට. ඒ විතරක් නෙමෙයි මෙතන ට්‍රේ අයිටම් වුණත් තියෙනවා. මේ වගේම අන්න මේ වගේම ට්‍රේ අයිටම් මෙතන තියෙන ඕනම දෙයක් ඔයගොල්ලන්ට 500ට ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, පවුල කට්ටිය හැමෝම එකතු වෙලා කනවා නම් මේක හොඳ භාණ්ඩයක්. මේක කීයද බ්‍රෝ සයිස් එක? 50. 50යි ආ. 50යි. වෙන කොහේවත් නෑ. ඇහැලියගොඩ ඇහැලියගොඩ සුපර් සෙන්ටර් කුරුණෑගලට ආයතනයේ. ඇවිල්ලා තියෙනවා. ඉබ්බාගමුව පන්නරට ඇවිල්ලා තමයි ගන්න වෙන්නේ. මෙන්න සහන් එක. Right. පට්ට හෙවි. පට්ට හෙවි. ඒ විතරක් නෙමෙයි බ්‍රෝ, අර වටේට ඉඳලා අර බෙර ගහනවනේ. මේ අවුරුදු කාලේ හිනා වෙයන් රාලේ කෙල්ලි හිනුරු කැවුම් ගෙඩිය වාගේ. ඒකත් කරන්න පුළුවන්. මේ හැම දෙයක්ම ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. දැන් කුරුණෑගල පන්නල, ඉබ්බාගමුව පන්නල. පන්නල ලොකේෂන් එක අපි එකතු කරලා තියෙනවා. ලොකේෂන් එක මොන හරි ඩවුට් එකක් තියෙනවා නම් අර ස්ක්‍රීන් එක ෆෝන් නම්බර් එකක් තියෙනවා. ඒකට කතා කරලා ලොකේෂන් එක කතා කරන්න එපා, WhatsApp එකේ මැසේජ් එකක් දාන්න මම ඔයාලට ලොකේෂන් එක ෂෙයා කරන්නම්. වෙන මොකුත් ඉල්ලන්න එපා, ලොකේෂන් විතරක් ඉල්ලන්න. මේ ලස්සන කොල්ලෙක් නේ, ඒ හින්දා මොන හරි දෙයක් ඉල්ලනවානේ. හරි. එහෙම නේ, මේ වැඩි විස්තර දැනගන්න ස්ක්‍රීන් එක තියෙන නම්බර් එකට කතා කරන්න. ඒප්‍රිල් මාසයේ දෙවෙනිදා ඉඳන් අප්‍රේල් මාසේ 30 වෙනිදා වෙනකන්. 30 වෙනිදා වෙනකන් උදේ 10 ඉඳන් රෑ 10 වෙනකන්. 10 ඉඳන් රෑ 10 වෙනකන් අපි සිකුරාදා හවස සිකුරාදා 2 ඉඳන් විතරයි. රෑ 10 වෙනකන්. අන්න හරි, රයිට්. කෙලින්ම ඇවිල්ලා භාණ්ඩ ටික මිලදී ගන්න. ඒ විතරයි නෙමෙයි කියන්න තියෙන්නේ. රයිට්, දැන් ඔයගොල්ලන්ට 500 භාණ්ඩ ටිකක් පෙන්නුවා. ඊළඟට අපි 100 භාණ්ඩ වෙනම 350 භාණ්ඩ වෙනම දානවා. එතකොට මේ වීඩියෝ බලපු ගමන්ම ඇවිල්ලා ඔයගොල්ලන්ට අවශ්‍ය කරන භාණ්ඩ ටික මිලදී ගන්න. එහෙනම්, සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා. අවුරුද්දක් වේවා. ගිහිල්ලා එන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න, ලයික් කරන්න, ෆලෝ කරන්න අමතක කරන්න එපා.